හිතා ගන්න පුළුවන් නේද අදගෙනාවේ මොනවද කියලා? කට ඇතුලේ බෝම්බයක් පුපුරනවා වගේ රසට හදාගන්න පුළුවන් රසම් එක. එහෙම නැත්නම් තැඹුම් හොද්දක්. ඔයා වීඩියෝ එකේ දැක්ක විදියට මුලින්ම තක්කාලි ටික වතුරත් එක්ක හොඳට බෙරි වෙන්න තම්බ ගන්න ඕන. ඒ ටික තැඹුණාට පස්සේ ලිප්පෙන් ඉවලා මේක ටිකක් ලිවෙන්න ඇරලා අතින් හොඳට පොඩි කරගන්න. ඒ පොඩි කරගෙන තක්කාලි පොතුත් එක්ක තියෙන ඝන කොටස් ටික අයින් කරගන්න ඕන. ඊළඟට කහයි ලුණුයි දාලා මේක උතුරන්න දීලා ඒකටම සීඹලයිස්ම එකතු කරනවා. අති හින්දරේ මේ ටික හොඳට උතුරන්න දීලා අපි සීක්‍රට් මික්ස් එක හදාගමු. සුදු ලුණු, හේලිච්ච මිරිස්, ගම්මිරිස්, සූදුරු වලින් මේ පේස්ට් එකක් හදාගන්න. ඔයාට පුළුවන් නම් පේස්ට් එක හදනකොට ගම්මිරිස් ඇට, සූදුරු ඇට පාවිච්චි කරන්න. තෙලට දාපු අප සූදුරු ඇට ටික පුපුරනකොට හේලිච්ච මිරිස්, කරපිංචත් එක්ක අපි හදාගත්ත පේස්ට් එක එකතු කරලා හොඳට කවලම් කරගෙන යාන්තම් බැදුනට පස්සේ අපේ රසම් හොඳට එකතු කරගන්නවා. හොඳට හැඳි ගන්න ගමන් රටිකින්දරේ මේ ටික තව ටිකක් උතුරන්න දුන්නට පස්සේ අවසානයේ කොත්තමල්ලි කොළ විටක් එකතු කරගන්න. ඔන්න දැන් ඔයාගේ රසම් එක ලෑස්ති. දැන් රස බලන වෙලාව. අසනීපෙන් ඉන්නකොට කන්න පිරියක් නැති වුණාම මම නම් නිතරම හදාගන්නේ මෙන්න මේ රසම් එක. බෙදගත්ත බබරන් ටිකකුත් මේ විදියට උඩින් කුඩු කරගෙන බත් ටික අනාගෙන කනකොට දන්නේම නැතුව බත් ටිකම ඉවර වෙනවා. වීඩියෝ එක සේව් කරලා අරන් තියාගන්න. ලයික් එකක් දාලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එන්න සුබ දවසක්.